ඇත්තටම YouTube ෂෝට් වලින් මුදල් උපයන්න පුළුවන්ද? ඔය කියන තරම් මුදලක් YouTube ෂෝට් වලින් ඒක වෙන්න පුළුවන්ද? එහෙනම් අපි බලමු ලංකාවේ අපිට කොච්චර මුදලක් උපයන්න පුළුවන්ද කියලා. ඔය කියන තරම් යකා කළුද කියලාත් ඔයාට බලා ගන්න පුළුවන්. එහෙනම් අද කියලා දෙන්න යන්නේ ලංකාවේ අපිට YouTube ෂෝට් වලින් උපයන්න පුළුවන් ආදායම ගැන. Nice. එනම් ටාර් ගාලා ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා වීඩියෝ එකට යමු. Okay. YouTube එකේ කරන්නේ අපේ channel එක ගන්න views වලට අපිට ගෙවීමක් කරනවා. ඔයා ෂෝට් පිළිබඳව වීඩියෝ ඕන තරම් බලලා ඇති. ඒකේ තියෙන විදිහට ඔයා ෂෝට් ඔයාගේ channel එකට අප්ලෝඩ් කරලා ඇති. නමුත් ඒ තරම් views ඔයාට එන්නේ නැතුව ඇති. මටත් මුල් කාලේදී views එන්නේ 10යි 15යි. නැත්තම් views ඇත්තෙම නැහැ. නමුත් මට දැන් ෂෝට් වලින් විතරක් දවසට views 20000 පැනලා එනවා. මිලියන ගණන් views එන කෙනෙකුට නම් මේක ලොකු දෙයක් නෙමෙයි. නමුත් මම views එකක්වත් නැතුව ඉඳලා දැන් 20000 පැනලා එනවා කියන්නේ ඒක ගොඩක් ලොකු දෙයක්. මේ මම පෙන්වන්න යන්නේ මං කරන වෙනත් channel එක ලැබපු ආදායම ගැන. ඉතින් ආදායම විවිධ හේතු මත රඳා පවතිනවා. ඉතින් මම වීඩියෝ දෙකක් උදාහරණයට අරගෙන ඔයාට මේ ෂෝට් වලින් උපයන්න පුළුවන් ගාන පිළිබඳව දල අදහසක් ලබා දෙන්නම්. ඔයා බලන්න මෙන්න මේ ෂෝට් වීඩියෝ එක. මේකට දැනට views 1298ක් ලැබිලා තියෙනවා. අපි බලමු මේකෙන් කොපමණ මුදලක් මට ලැබිලා තියෙනවද කියලා. ඒකට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට revenue tab එක open කරගන්න එක. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ views 1298ට විතරක් $1.3ක් ලැබිලා තියෙනවා. අපි බලමු මේ වීඩියෝ එකේ RPM එක කීයද කියලා. එහෙම නැත්නම් views 1000කට ගෙවන ඩොලර් ප්‍රමාණය කීයද කියලා. නකලබන් ඔය අපිව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එකෙන් එකත් මෙන්න මෙහෙම ඕල් විදියට ප්‍රෙස් කරන්න. නැද්ද අම්මපා? මේ මුදල් ගෙව ප්‍රචාරය කරන ලත දෙන්නේම කි. මෙන්න මේ විදිහට පල්ලහැට ගියපුවම ඔයාලට පේනවා මෙන්න මේකේ RPM එක $1.1ක් කියලා. එතකොට ඔයාලට තේරෙනවා ඇති මේ ෂෝට් වීඩියෝ එකෙන් views ලක්ෂයකට $10ක මුදලක් YouTube එකෙන් අපිට ගෙවනවා. හරි අපි බලමු මේ ෂෝට් වීඩියෝ එක බලලා තියෙන්නේ මොන රටවල් වල කට්ටියද කියලා. ඔඩියන්ස් ටැබ් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක වැඩිපුර බලලා තියෙන්නේ 77%ක්ම බලලා තියෙන්නේ සවුත් කොරියාව වල. ඒ කියන්නේ මේ වීඩියෝ එක ලංකාවේ කට්ටිය බලලා නැතිම තරම්. ඔයාලට පේනවනේ ඒක? හරි අපි දැන් බලමු මෙන්න මේ වීඩියෝ එක. මේ වීඩියෝ එක දැනට views 5721ක් අරගෙන තියෙනවා. මේකෙන් අපි කොපමණ මුදලක් දැනට උපයාගෙන තියෙනවද කියලා අපි බලමු. ඔයාලට පේනවා ඇති මේ වීඩියෝ එකේ views 5721කට $1.1ක මුදලක් ලැබිලා තියෙනවා. අපි බලමු මේකේ RPM එක කීයද කියලා. මේ විදිහට පල්ලහැට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ RPM එක $0.2ක් කියලා. ඒ කියන්නේ views ලක්ෂයකට $2ක මුදලක් තමයි මේ වීඩියෝ එක වෙනුවෙන් ගෙවන්නේ. මෙන්න මේ වෙනසට හේතුව තමයි මේ වීඩියෝ දෙක බලපු audience එක. අපි බලමු මේ වීඩියෝ එකේ වැඩිපුරම බලලා තියෙන්නේ මොන රටේ කට්ටියද කියලා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට වැඩිපුරම බලලා තියෙන්නේ ඉන්දියාවේ අය කියලා. ඉතින් කලින් වීඩියෝ එක බලලා තියෙන්නේ සවුත් කොරියාවේ, මේක බලලා තියෙන්නේ ඉන්දියාවේ. මෙන්න මේ වෙනස හින්දා තමයි මෙන්න මේ විදිහට views ලක්ෂයකට ගෙවන ප්‍රමාණය ගොඩක් වෙනස් වෙලා තියෙන්නේ. මෙන්න මේ විදිහට බලපුවාම ඔයාට තේරෙනවා ඇති ලංකාවේ audience එකක් මගේ වීඩියෝ බැලුවා නම් short views ලක්ෂයකට සාමාන්‍යයෙන් $1ක වගේ අඩු මුදලක් තමයි ලැබෙන්නේ. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් short වලින් අපිට ලැබෙන ගාන revenue එක ගොඩක් අඩුයි කියලා. මොකද අපිට views ලක්ෂයක් ලැබෙන්නේ නැහැනේ. මට වුණත් views 5000යි 6000යි තමයි උපරිම දැනට ලැබෙන්නේ. ඒ වුණාට ඔයා දන්නවද short වලින් අපිට උපයන්න ලොකු හේතුවක් තියෙනවා. ඒ හේතුව ගැන මං ඊළඟ වීඩියෝ එකෙන් අනිවාර්යයෙන්ම ඔයාට කියනවා. හරි කලබල වෙන්න එපා. ෂෝට් වීඩියෝ වලට views අඩු කට්ටිය
ඒ කට්ටියට මොකද කරන්නේ? ඔයා YouTube channel එකක් කරන කෙනෙක්ද? එහෙම නැත්නම් YouTube channel එකක් කරලා නවත්තලා ඉන්න කෙනෙක්ද? එහෙම නැත්නම් YouTube channel එකක් කරන්න ආස කෙනෙක්ද? මේ කවුරුනත් ඔයාට පුළුවන් අපිත් එක්ක එකතු වෙන්න. ඔය හැමෝම වෙනුවෙන් අපි සූදානම් නොමිලේ පාඨමාලාවක් ආරම්භ කරන්න. පාඩ කරන්න තියෙන ඔයාගේ නම, ඒ වගේම වයස මෙන්න මේ නම්බරයට WhatsApp message එකක් දාන්න. views 1යිද 2යිද? එහෙම නැත්නම් views 50යිද? views 60යිද? එහෙම නැත්නම් views 100යිද? මං ඔයාලට කියලා දෙන්නම් මං views වැඩි කරගත්තේ කොහොමද කියලා. මේක මං පියවරෙන් පියවර කෙටි වීඩියෝ මගින් ඔයාට ගෙනෙනවා. එහෙනම් අදට වීඩියෝ එක සමාප්ත කරනවා. ඒ වගේම මතක් කරනවා මේ වගේ වීඩියෝ බලන්න අපිව subscribe කරලා වීඩියෝ එකක් දාපු ගමන්ම දැනගන්න. මොකද කරන්න ඕනේ? bell icon එක all විදියට press කරන්න. එහෙනම් අපි ගිහින් මෙන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්. මොකද අද වීඩියෝ එක හොඳයි නේද? මෙන්න මෙතනින් පුළුවන් අපේ පරණ වීඩියෝ බලන්න. උඩින් තියෙන ප්ලේලිස්ට් එකක් පල්ලෙහා තියෙන අලුතෙන්ම දාපු වීඩියෝ එක. subscribe කරන්න ඕන නම් මෙතනින් subscribe කරන්න පුළුවන්. එහෙනම් අපි ගිහින් එන්නම්. තවත් යාළුවන්ට බලන්න share කරන්න.